වැඩ අවසන් වීමට ළඟා වූ නිවසක්. අන්තිම අදියට තමයි යන්නේ. පොටි පොටි කපලා එක පිලර් කෝට් එකක් ගහලා තියෙන්නේ. දැන් ටයිල් එක පටන් ගන්නට යන්නේ. මේක තමයි කිචන් එක. කිචන් එකයි සාලයි දැන් එකටනේ හදන්නේ. කෙලින්ම මේ සම්පූර්ණ හෝල් එක. ඩයිනින් එකයි ඔක්කොම එකට තමයි දැන් තියෙන්නේ. දැන් අලුත් ඩිසයින් එකනේ. මේකේ තියෙනවා යට තට්ටුවේ රූම් තුනක් තියෙනවා. මේක ඇටච් බාත්රූම් එකක් තියෙනවා. මේ කාමරේට ඔක්කොම ඩෝර් වින්ඩෝ තමයි දාලා තියෙන්නේ. දැන් තරප්පුව උඩට යන්න. මේ කාමර රූම් එකට නම් බාත්රූම් එකක් නෑ මෙතන. ඒකට මේක මේ රූම් එකයි මේ රූම් දෙකටම ගහලා තියෙන එළියෙන් බාත්රූම් එකක් දාලා තියෙන්නේ. එතන. දැන් අපිට තියෙන ඊළඟට අදියර ටයිල් ටික අල්ලලා වෝටර් බේස් එක කරලා පිලර් කෝට් එකයි පේන්ට් කෝට් දෙක ගන්න තියෙන. එතකොට නිවසේ වැඩ ඉවරයි. ඊට පස්සේ බාර දෙන්න තමයි තියෙන්නේ. අපි මේක මුල් අදියරේ ඉඳලම කරන නිවසක්. මගේ වීඩියෝ දාලා තියෙනවා පරණ වීඩියෝ. අපි මුල් අදියරේ ඉඳලම කරන නිවසක් මේක.